මකුළුගස්වැව පොලිස් ස්ථානයේ සේවයේ නියුතු කාන්තා පොලිස් කොස්තාපල්වරියකගේ උකුළු මත වාඩි වීමට උත්සාහ කරමින් ඇයට අතවර කිරීමට තැත් කළ පොලිස් කොස්තාපල්වරයෙකුගේ වැඩ තහනම් කිරීමට පොලිසිය අද පියවර ගෙන තිබේ. පසුගිය 15 වන දින දඹුල්ල ගම්උදාව ක්‍රීඩාංගණයේ පැවති සංගීත සංදර්ශනයක රාජකාරි නිමවා මකුළුගැස්වැව පොලිස් ස්ථානයට වාර්තා කළ අවස්ථාවේදී සැකකාර කොස්තාපල්වරයා මෙම අශෝභන ක්‍රියාව සිදු කර ඇත. පුටුවක වාඩි වී සිටි කාන්තා නිලධාරියගේ උකුළු මත වාඩි වීමට ඔහු උත්සාහ දරා ඇති අතර එම සිද්ධිය සම්බන්ධයෙන් ඇය පොලිස් ස්ථානාධිපතිවරයා හරහා ප්‍රදේශීය භාර සහකාර පොලිස් අධිකාරිවරයාට පැමිණිලි කර ඇත. සිද්ධිය සම්බන්ධයෙන් සිදු කළ විමර්ශනවලදී සැකකාර කොස්තාපල්වරයා රාජකාරි අවස්ථාවේදී බීමතින් සිටි බවද අනාවරණය වී තිබේ. ඒ අනුව රාජකාරි අවස්ථාවේ බීමතින් සිටීම සහ කාන්තා පොලිස් නිලධාරිනියට අතවර කිරීමට තැත් කිරීම යන චෝදනා මත සහකාර පොලිස් අධිකාරිවරයා විසින් අදාළ නිලධාරියාගේ වැඩ තහනම් කිරීමට පියවර ගෙන ඇත.